Hello guys, ඔයාලා අද එකතු වෙලා ඉන්න දේශාන් ටෙක් ඉතින් ගේන අලුත්ම වීඩියෝ එකක් එක්ක. ඉතින් ඔයාලා thumbnail එකෙන් දකින්න ඇති මම මොකක් ගැනද කතා කරන්න යන්නේ කියලා. වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. ඉතින් ඔය ඔයාලා හැමෝම දන්න ඩරස් ඇප් එක ගැන තමයි මං අද කතා කරන්න යන්නේ. කොහොමද මේකෙන් මුදල් උපයන්නේ කියලා. ඉතින් ඔයාලත් ඔයාලගේ ඩරස් ඇප් එක ඕපන් කරගන්න. එතන උඩම තියෙනවා ඇෆිලියේටර් ප්‍රෝග්‍රෑම් කියලා පොඩි තැඹිලි පාට අයිකන් එකකින්. ඊට පස්සේ ඒකට ගියාට පස්සේ sign up now කියලා තියෙනවා දම් පාටට. ඒ බටන් එක ක්ලික් කරගන්න ඕන. ඊට පස්සේ එතනට ඔයාලගේ ඊමේල් එකක්, ෆෝන් නම්බර් එකක්, යූසර් නේම් එකක් වගේම ආයි ඊමේල් එක වෙරිෆයි කරගන්න කියලා කියනවා. මං වගේම ඔයාලත් මෙතන ෆිල් කරගන්න. මුලින්ම ඔයාලගේ යූසර් නේම් එක. ඒක නම් ඔටෝම මේ ෆිල් වෙලා තියෙනවා ඔයාලගේ ඊමේල් එකත් එක්ක. යටින් ඔයාලගේ ඊමේල් එක. Hello Deshan. ඊට පස්සේ ඔයාලට වෙරිෆිකේෂන් කෝඩ් එකක් එයි මේල් එකට. ඒක ඔයාලගේ මේල් බොක්ස් එක පොඩ්ඩක් කරලා බලන්න. ඉතින් ඒ අප් කෝඩ් එක මම මෙතන පේස්ට් කරගන්නවා. ඊට පස්සේ ඔයාලට පෙන්නනවා මෙතන, දැන් මේ earbud, phone, hair hand key, ඔරලෝසු, power bank, ඒ වගේ ගොඩක් දේවල් මෙතන තියෙනවා. අපිට එතනින් ඒ ලින්ක් එක ෂෙයා කරලා පොඩි ඉන්කම් එකක් හොයාගන්න පුළුවන්. ඒක හැම මාසෙකම සවුඳා ඔයාගේ ඇකවුන්ට් එකට වැටෙනවා. හැබැයි රුපියල් 500ක් වගේ එකක් බැලන්ස් එකේ තියෙන්න ඕන. ඉතින් ඊට පස්සේ ඔයාගේ බැංක් ඩීටේල්ස් සෙට් කරන්න තියෙනවා. ඒක ඔයාලට තනියම කරගන්න පුළුවන්. පොඩි දෙයක් කරන් තියෙන්නේ. ඔයාගේ බැංක් ඇකවුන්ට් එක එතන ඇඩ් කරන්න විතරයි තියෙන්නේ. ඊට පස්සේ මෙතනින් ඔයාලට පුළුවන් මේ ෆොටෝ ලින්ක් එකයි ඔක්කොම ඩවුන්ලෝඩ් කරගෙන WhatsApp හෝ Facebook නැත්නම් Instagram Messenger ඕනි එක ෂෙයා කරලා ඔයාගේ ලින්ක් එකෙන් කට්ටිය ඇවිල්ලා මේ තේරෙන්නේ නැති දෙයක් තිබ්බොත් පල්ලෙහාන් කමෙන්ට් කරන්න කියන්න අමතක කරන්න එපා.